මනරම් නරදම් සැරිදම් සඟනට මෙලෙසින් බැතියෙන් අදරින් නම කොට වෙසෙසින් පෙළදම් නොම දත් දනහට පවසම් කලකම් පල දැන් හෙළු කොට. මනෝ රම්‍ය වූ නව අරහාදී ගුණයෙන් පිරි බුදුරජාණන් වහන්සේට එම උතුම් ධර්ම රත්නයටත් සංඝ රත්නයටත් මෙලෙස ආදරයෙන් නමස්කාර කොට විශ්වාසයෙන් පාලි භාෂාව නොදත් ජනයා හට කරන ලද කර්ම විපාක සිංහල කවියෙන් ලියමි.